Hello guys, මේක තමයි තුන්වෙනි වීඩියෝ එක React Native mobile development දෙවෙනි වීඩියෝ tutorial series එකේ අපි මම කලින් වීඩියෝ එකේදී කියා දුන්නා login එක design කරන විදිහ අපි හදන්න යන application එකට අදාළව. එතකොට දැනට අපි මේ විදිහ view එකක් තමයි design කරේ. title එකක් තියෙනවා, username password type කරන්න පුළුවන්, sign in button එකක් තියෙනවා, sign up සහ forget password option දෙකක් තියෙනවා. අපි ඩිසයින් කරන්න යන්නේ මෙන්න මේ විදිහේ ඩිසයින් එකක්. මේ විදිහේ ඩිසයින් එක තමයි අපි ඩිසයින් කරේ. ඊළඟට අපිට ඩිසයින් කරන්න තියෙන sign up page එක. හැබැයි sign up page එක ඩිසයින් කරන්න කලින් මම මේ ඩිසයින් එකත් එක්ක බැලුවට පස්සේ මට හිතුණා මගේ ඩිසයින් එකේ මෙන්න මේ part එක ටිකක් පහතට වෙන්න තියෙන්නේ. මම මේ part එක ටිකක් උඩට ගන්නම්. එතකොට මට login field section එක තමයි වෙනස් කරන්න ඕන. මෙන්න මේ සම්පූර්ණ කම්පෝනන්ට් එක තමයි මේ තියෙන්නේ. මම එන මේ මාජින් টොප් එක ටිකක් අඩු කරන්නම් 100ක් වගේ දෙන්න. හරි, එතකොට මේ වගේ පොයින්ට් එකකට එනවා. දැන් මට පුළුවන් sign in button එක සහ මෙන්න මේ section එක. sign in button එක සහ bottom section එක අතර පොඩි gap එකක් හදන්න. මම bottom section එකේ දෙන්නම් මාජින් টොප් එකක් අපි හිතමු 50ක් වගේ. හරි, මම තව ටිකක් වැඩි කරන්නම්. හරි. එතකොට ඔන්න දැන් අපිට මේ විදිහම ඩිසයින් එකක් වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට තව ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන්. මම හිතනවා මේ විදිහ හොඳයි කියලා. එතකොට password field එක ක්ලික් කරාට පස්සේ අපිට ඒ section එක scroll කරන්න පුළුවන්. තවදුරටත් cover වෙන්නේ නැහැ. එතකොට මේක තමයි login design එක. ඊළඟට තියෙන sign up එක. දැන් login design එක අපි හදාගන්න තියෙන්නේ හැබැයි අපේ app.tsx main file එක ඇතුලේ. දැන් අපිට sign up එක හදන්න ගියොත් මේක ඇතුලේ ආයිත් හදන්න බෑ. එහෙනම් අපිට සිද්ධ වෙනවා මෙන්න මෙහෙම දෙයක් කරන්න. login එකට අදාළ සම්පූර්ණ design එක අපි app.tsx file එකෙන් අයින් කරගෙන වෙන file එකකට දාන්න ඕන. සරලවම කිව්වොත් සාමාන්‍යයෙන් අපි app.tsx file එක ඇතුලේ designing කරන්නේ නැහැ. අපි use කරන app.tsx file එක වැඩවලට මම ඒව මොනවද කියලා තව ටිකකින් කියන්න. සාමාන්‍යයෙන් designs වලට use කරන්නේ නැහැ. එහෙනම් මම වෙනම හදනවා ෆයිල් එකක්. මම හදාන්න තියෙනවා src කියන folder එකක්. ඔයාලට පුළුවන් folder එකක් හදන්න මෙතන new folder කියන එකෙන්. මම src කියන folder එක ඇතුලේ හදනවා අලුතින් folder එකක් screens කියලා. සාමාන්‍යයෙන් මම project එකක් කරද්දී මගේ application එකට අදාළ screens එහෙම නැත්නම් design layouts ටික මම හදාගන්නේ screens කියන folder එක ඇතුලේ. හරි, ඊට පස්සේ මම screen කියන folder එක ඇතුලේ හදන අලුතෙන් file එකක් login අපි හිතමු login screen කියලා. tsx කියන්නේ ඒතකොට TypeScript. මම TypeScript වලින් තමයි හදන්නේ. දැන් මම මේ login screen කියලා අලුතෙන් හදාගත්ත file එකට ගේනවා මගේ මේ app.tsx file එකට දාලා code එක එකින් එක ගේන්න ඕන. දැන් main component එක ගත්තොත් app component එකේ තමයි මම ඔක්කොම mainly හදලා තියෙන්නේ. එහෙනම් මම මෙන්න මේ code එක මුලින්ම app component එකට දාලා මෙන්න මේ සම්පූර්ණ return method එක ඇතුලේ තියෙන code එක cut කරලා මම ගේනවා. cut කරන්න නැතුව අපි හිතුව මම මුලින්ම copy කරන්න. එහෙම නැත්නම් මේකෙත් errors එනකොට confuse වෙන්න පුළුවන්. මම මේ code එක copy කරලා ගන්නවා login screen file එකට. හරි, ඊට පස්සේ මම මේක type කරනවා React Native functional component e වලින් කියන්නේ export කරන්න කියලා, s වලින් කියන්නේ style sheet එකක් create කරන්න කියලා. React Native functional component export කරන්න මේ component එක, style sheet එකකුත් add කරන්න කියලා මේ short command එක මම දෙනවා. එතකොට මම මේ විදිහේ component එකක් හැදිලා තියෙනවා. දැන් මම මේකේ return එකට දාලා code එකේ මේ ටික paste කරනවා. හරි, paste කරාට පස්සේ දැන් මේ විදිහේ errors වගේ බලා ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ component මම import කරලා නැහැ තාම. ඊට පස්සේ sty කියන එක මම හදලත් නැහැ. එහෙනම් මම මුලින්ම sty කියන එක අරගන්නම් මගේ app.tsx file එකෙන්. මම ඒක හදාගන්නම් මෙතනින්. මට මේ style එක අවශ්‍ය නැහැ දැන්. හරි, ඊට පස්සේ මට පුළුවන් image එක import කරන්න මේ විදිහට. මම දෙන්නම් add all missing imports කියන option එක. එතකොට ඔක්කොම imports ටික
මට හදාගන්න පුළුවන්. මම ආයෙමත් ඒ ඔප්ෂන් එක දෙන්න. හරි, ඒ ඔප්ෂන් එක මේ අවස්ථාවේ වැඩ කරන්නේ නැහැ. සමහර වෙලාවට වැඩ කරන්න තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට අපිට මේ විදිහට ඉන්ඩිවිජුවලි දෙන්න වෙනවා. ඉම්පෝර්ට් කරන්න. හරි. ඊට පස්සේ මම හිතන්නේ ඔප්ෂන් එක වැඩ කරේ නැති මෙන්න මේ කම්පෝනන්ට් එක ඉම්පෝර්ට් කරගන්න බැරි හින්දා. මේක දැනට ඉම්පෝර්ට් කරගන්න බැරි විදියට තියෙන්නේ. ඒකට එක හේතුවක් තමයි මම මේ කම්පෝනන්ට් එක තියෙන ෆයිල් එකට ගියොත් මේක තමයි ඒ කම්පෝනන්ට් එක. මේ කම්පෝනන්ට් එක මම එක්ස්පෝර්ට් කරලා නැහැ. අපිට එක්ස්පෝර්ට් කියන කීවර්ඩ් එක යූස් කරන්න පුළුවන් වෙන ෆයිල් එකක තියෙන කම්පෝනන්ට් එකක් තවත් ෆයිල් එකකදී යූස් කරනවා නම්. එක්ස්පෝර්ට් කියන කම්පෝනන්ට් කීවර්ඩ් එක අපිට අනිවාර්යෙන් යූස් කරන්න වෙනවා. එක්සැම්පල් එකකට ගියොත් දැන් මේ login field කියන කම්පෝනන්ට් එක ඩිෆයින් කරලා තියෙන්නේ මම මේ ෆයිල් එකේ. එහෙනම් මට මේක කොච්චර control space මන් දුන්නත් මට suggestions බලා ගන්න බෑ. මේ component එක හොයාගන්න නෑ කියලා තමයි කියන්නේ. හැබැයි මම මෙතන මෙහෙම දෙයක් කරනවා දැන්. මම export කරනවා මේ function එක. දැන් මම මේක save කරලා මම මෙතනට ගිහිල්ලා දැන් control space දුන්නොත් දැන් මට suggestions එකක් පෙන්නනවා. හරි, දැන් මට මෙතනින් import කරන්න අවශ්‍ය නෑ. මම දැනට මේක අයින් කළා මේ component එකම අරගන්නම්. ඉස්සරහදී එහෙම දෙයක් වුණාට පස්සේ එතකොට ඔයගලන්ට export කියන keyword එක තමයි use කරන්න වෙන්නේ. මම ඒක ඉස්සරහදී තවත් පැහැදිලි කරලා කියා දෙන්නම්. හරි, මම දැනට ගන්නම් මේ විදියට login field එක. එතකොට login field එකට අදාළ හැම component එකම අපි බලමු. all missing imports මම හිතන්නේ දැනටත් වැඩ කරන එකක් නැහැ. මේ දෙන්න export කරලා නැති හින්දා ඒකින්ද මම දැනටත් individually import කරන්නම්. හරි, එතකොට sign in button එකයි bottom section එකයි ඊළඟට ගන්න ඕනේ. bottom section sign in button component දෙකම cut කරගන්න. cut කරලා මෙතනින් දෙවෙනි file එකෙන් paste කරන්න. හරි, ඊට පස්සේ තියෙන icon එකට දාලා import එක use කරන්න. එතනදී අපි import කරන්න ඕන React Native elements වලින්. එතකොට මට පුළුවන් මෙන්න මේකෙන් import කරන්න base එකේ. හරි, මෙතෙන්දි මම import කරලා තියෙන theme එකකින් හින්දා මම ඒකම use කරන්න. හරි, ඊට පස්සේ app.tsx file එකේ මට අවශ්‍ය නැහැ මේ part එක. හරි, දැන් ඔන්න මම වෙනම login screen file එකක් හදාගෙන ඉවරයි. ඒ file එකට දාලා main component එක තමයි මේ තියෙන්නේ. ඒ component එක ඇතුලේ sub component එක තියෙනවා. login field එක තියෙනවා. login field එක ඇතුලේ sign in button එක තියෙනවා. bottom section එක තියෙනවා. හරි, දැන් අපි මේ login screen එක හදා ගන්න ඕන app.tsx file එක ඇතුලේ. මම හදා ගන්න login screen save කරා. හරි, save කරාට පස්සේ මට එන error එකක් none of these file exists login_background.png. හරි, මම යන්නම් login screen file එකට. මේකෙදි මම use කරලා තියෙනවා login background png file එක. එතකොට මේ path එක මම දුන්නේ app.tsx file එකට සාපේක්ෂව. හැබැයි දැන් login screen file එකට සාපේක්ෂව තමයි මේ path එක දෙන්න ඕන. මොකද කිව්වොත් app.tsx file එක තියෙන්නේ parent folder එක ඇතුලේ. හැබැයි login screen file එක තියෙන්නේ src screen කියන folder දෙකම ඇතුලේ තමයි මේ file එක තියෙන්නේ. එහෙනම් මේ file path එක වෙනස් වෙන්න ඕන. එහෙනම් අපි මෙතන ඉඳන් දැන් අලුතෙන් file path එකක් හදා ගන්න ඕන. dot දෙකකින් අපිට පුළුවන් ඉන්න ඩිරෙක්ටරි එකේ ඉඳන් බෑක් එකට එකක් යන්න. එතකොට dot දෙකේම මම දෙකක් දීලා තියෙන්නේ login screen file එකේ ඉන්නේ folders දෙකක් ඇතුලේ හින්දා. හරි, ඊට පස්සේ මම කියනවා assets/image/ ඊළ පස්සේ මට කියන්න පුළුවන් ෆයිල් එකේ නම login_background.png. හරි, ඊට පස්සේ මම මේක සේව් කරනවා.
සේව් කළා මම එකපාරක් රිෆ්‍රෙෂ් කරන්නම්. හරි ඊට පස්සේ මට තව error එකක් කියනවා. හරි තාමත් මේ ෆයිල් එක හොයාගන්න නෑලු. අපි බලමු මොකක්ද හේතුව කියලා. හරි මම ෆයිල් එකේ නම දීලා තියෙන්නේ වැරදියට. login. හරි මම දැන් මේක හරි දැන් රිෆ්‍රෙෂ් කරන්න දෙයක්වත් නෑ. ඔන්න අපිට දැන් ඇවිල්ලා තියෙනවා ඩිසයින් එක. ඔන්න දැන් එතකොට මම මුලින්ම කරේ app.tsx ෆයිල් එකේදී ඩිසයින් කරගත්ත login එක එතනින් ගලවලා වෙනම ෆයිල් එකකට ගෙනාවා. හරි ඊට පස්සේ අපි ඊළඟට බලමු අපේ sign up page එක ඩිසයින් කරන විදිය. හරි sign up page එක ඩිසයින් කරද්දී අපිට ඒකට use කරන්න පුළුවන් මේ login screen එකේම ඩිසයින් එක. මොකද ගත්තොත් දැන් මේ ඩිසයින් දෙක ගත්තොත් දෙන්නම එකම වගේ පොඩි පොඩි වෙනස්කම් තමයි තියෙන්නේ. එහෙනම් මම මේකම copy කරලා ගන්නම්. මට පුළුවන් login screen එකම copy කරලා ගන්න. මම මුලින්ම හදා ගන්නම් අලුතින් ෆයිල් එකක්. sign up screen.tsx. හරි ඊට පස්සේ මට පුළුවන් මේ අදාළ කෝඩ් එක මම මේ සම්පූර්ණ කෝඩ් එක control C වලින් copy කරනවා. copy කරලා sign up screen එකේ paste කරනවා. paste කරාට පස්සේ දැන් මේකේ main component එකේ නම login screen. එහෙනම් ඒ component එකේ නම මට මෙතන use කරන්න බෑ. එහෙනම් මම මෙතන login screen කියන එක sign up screen කරනවා. මේ ෆයිල් එකේ නමම මෙතන දෙන්න අවශ්‍ය නැහැ. ෆයිල් දෙකේ නම් දෙක වෙනස් වෙන්න පුළුවන්. එකම නම දුන්නට පස්සේ ඉතින් කන්ෆියුස් වීමක් වෙන්නේ නැහැ. හින්දා එකම නම දුන්නත් ප්‍රශ්නයක් නැහැ. හරි එතකොට මම මෙතන change කරන්න ඕන sign up screen. දැන් එතකොට මෙතන බලා ගන්න පුළුවන් මම අර කලින් කිව්ව keyword එක export keyword එක use කරපුව හින්දායි මට මේ ෆයිල් එක මේ component එක වෙනම ෆයිල් එකක use කරන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ මම sign up එකේ design එක load කරන්නම්. දැනට එතකොට load වෙලා තියෙන්නේ login screen එක විතරයි. මම දැනට මේ ෆයිල් එක මේ component එක comment කරලා මම මෙතන display කරන්නම් sign up page එක. හරි මම මේක save කරන්නම්. හරි එතකොට ඒ output එකම තමයි බලා ගන්න වෙන්නේ. මොකද තියෙන එකම design එකේ හින්දා. දැන් මම යනවා sign up screen එකට. sign up screen එකේ මෙන්න මේ විදිහේ design එකක් එන්න ඕන. ඒකේ welcome back කියන එක create account එන්න ඕන. මම එහෙනම් මෙතන වෙනස් කරන්නම් sign up screen එකේ welcome back මෙන්න මෙතන කියන welcome back කියන එක create account වෙන්න ඕන. මම මේක save කරන්න. හරි එතකොට ඔන්න create account උනා. ඊට පස්සේ ඇත්තටම ගත්තොත් මේකේ background image එකත් පොඩ්ඩක් වෙනස්. දැන් මෙතන තියෙන background image එකම නෙවෙයි මෙතනත් තියෙන්නේ. මම ඒක දැනට එකම use කරන්න. ඊට පස්සේ text input component තුනක් තියෙනවා. මේකේ දෙකයි තියෙන්නේ මේකේ තුනක් තියෙනවා. එහෙනම් මම අලුතෙන් එකක් හදන්නම්. login field එකට දාලව මෙතන වෙනස් කරගන්න පුළුවන් අපිට sign up field කියලා. මම එතන කියනවා sign up section. ඊට පස්සේ මට ඒ component name එක මෙතන දෙන්න පුළුවන්. හරි ඊට පස්සේ components text component තුනක් තියෙනවා. මම මේකම copy කරලා ගන්නම්. පළවෙනි view එක copy කරලා ගන්නම්. views දෙකයි තියෙන්නේ. email එකයි password එකටයි. පළවෙනි view එක copy කරා. එහෙම නැත්නම් මම දෙවෙනි view එක copy කරලා ගන්නම්. ඒකට හේතුව තමයි දැන් මෙයාගේ ඉඳන් මෙයාට මම gap එකක් දීලා තියෙනවා. margin top එකක් දීලා තියෙනවා. එතකොට මම දෙවෙනි component එක දෙවෙනියට place කරාට පස්සේ මට ආමුතුවෙන් ආයෙමත් gap එකක් දෙන්න අවශ්‍ය නැහැ. එතකොට ඒක මේ විදිහට apply වෙනවා. මම එතකොට ඒකෙදි වෙනස් කරන්නම් name your email password. එතකොට දෙවෙනි component එකේදී මෙතන your email වෙන්න ඕන. පළවෙනි component එකේ name වෙන්න ඕන. හරි. ඒ තුනත් හරි. ඊට පස්සේ
ඊළඟට තියෙන sign up කියලා change කරන්න ඕන. දැන් එතකොට මෙහෙම කරාට පස්සේ ඇත්තටම ලේසි අපිට ඉක්මනට වැඩේ කරගන්න පුළුවන්. අපිට තියෙන්නේ values ටික වෙනස් කරන් යන්න විතරයි. මම මෙතන sign up කරන්නම්. එතකොට මේක වෙනස් කරන්න ඕන මෙතනදිත්. sign up එකේදී එතකොට මෙතන sign in වෙනුවට sign up වෙන්න ඕන. හරි. ඊට පස්සේ දැන් මෙතන ගත්තොත් මම මෙතන keyboard scroll view එකක් use කරපු හින්දා මේ component දෙක පේන්නේ නැහැ. ඒ හින්දා මම ඒ component දෙකේ top height එක පොඩ්ඩක් margin top එක ටිකක් අඩු කරන්න. sign up section එකේ නෙමෙයි. sign up section එකේ මේ button එකේ section එකේ මම 70ක් කරන්න. හරි. එතකොට ඔන්න මේ විදිහේ output එකක් බලා ගන්න පුළුවන්. මම design එකට ගියොත් ඇත්තටම design එකේ තියෙන එක option එකයි sign in option එකක් විතරයි. එහෙනම් මම ඒක වෙනස් කරන්නම්. bottom section එකේදී ඇත්තටම ගත්තොත් මෙතන මම වෙනස් කරේ sign up section එකේ. එහෙනම් මම ඒක පොඩ්ඩක් undo කරන්නම්. undo කරලා bottom section එකේ තමයි ඇත්තටම ගියොත් margin top එක වෙනස් වෙන්න ඕන. හරි දැන් හරි. හරි ඊට පස්සේ මේකේ තියෙන්න ඕන forget password වෙනුවට sign in කියන option එක design එකේ ගත්තොත් එහෙනම් එතනදී මට පුළුවන් මුලින්ම මේකේ color එක copy කරගන්න. මොකද color එක sign up එකේ color එක තියෙන්නේ. ඒ color එක මම දෙන්නම් මෙතනට. ඊට පස්සේ මේක මම අයින් කරගන්නම්. අයින් කළා මෙතන වෙනස් වෙන්න ඕනේ sign in කියලා. ඊට පස්සේ width එකත් අඩු කරගන්න ඕන. මම 60ක් වගේ දෙන්නම්. 50ක් වගේ අපි බලමු. හරි. 55ක් වගේ අපි දීලා බලමු. හරි. එතකොට ඔන්න sign up එකත් මම create කරගෙන ඉවරයි. create account කියන screen එක. එතකොට මේක තමයි අපේ දෙවෙනි screen එක වෙන්නේ. හරි. අපි ඊළඟ tutorial එකේදී බලමු login page එක සහ sign up page එක අතර navigation එක වෙන්නේ කොහොමද කියලා.